මං නිකමට කිව්වේ. මිනිහා දැම්මම මේ කනෙක්ෂන් එකක් දීලානේ. හෙලෝ. හෙලෝ. මූ නාකි. කමක් නෑ කතා කරන්න. හෙලෝ. කවුද සර් කතා කරන්නේ? මම මේ යා වොයිස් එකේ චීෆ් ඔපරේෂන් ඉංජිනියර් කතා කරන්නේ. Head of operations. ඕක ඔන් කරන්න. ස්පීකර් ඔන් කරන්න. මේ ඔය ගොල්ලන් ඔය කරන වැඩේ හරි වැරදි. මොකද එහෙම විහිළු කරන්න ඕන වුණොත් එයාගේ පර්සනල් ෆෝන් එකට කෝල් එකක් දෙන්න. එහෙම නැතුව මේ කස්ටමර් කෙයාර් සෙන්ටර් එකට කෝල් කරපුවාම ඒක වැරදිනේ. මේක ආයාචනයක්. මොකද්ද සර් ඔය කස්ටමර් කෙයාර් සෙන්ටර් එකක් කියන්නේ? කස්ටමර් කෙයාර් සෙන්ටර් එකක් කියන්නේ කස්ටමර්ස්ලගේ ඕනෑ එපාකම් කරලා දෙන තැන. එහෙනම් සර් මට හොඳ කස්ටමර්ස්ලා හතර පහ දෙනෙක් සෙට් කරලා දෙන්නකෝ. ප්ලීස්. සර්ට ගොඩාක් පින් සිද්ධ වෙයි. අජිත්, ඔයා දවස් දෙකක් නිවාඩු ගන්න. ඕකේ සර්. මම දවස් හතරක් නිවාඩු ගන්නම්. ඕකේ ඕකේ සර්.